Welcome. 新年快乐！ ඇත්තටම ප්‍රථම වතාවට තමයි මම චීන නව වසර සමරන්නේ. ඉතින් සමාජ මාධ්‍ය වලින් දකිනට වඩා බෙහෙවින් මේ උත්කර්ෂවත්. ඒ වගේම මම ඩම්ප්ලින් සැකසීම වගේ විවිධ ක්‍රියාකාරකම් මගින් අත්දැකීම් ලබා ගත්තා. ඒ ඇත්තටම විස්මයජනකයි. ඒ වගේම මම දැන් චීන සම්ප්‍රදාය පිළිබඳව කෙටි වීඩියෝ 20කට වඩා සකසලා තියෙනවා. යැන්සික් ගඟ දෙපස නගරයක් වන වොන්ජෝ නගරයේ ජීවගුණය රැක ගනිමින්. අශ්වයාගේ අලුත් අවුරුද්ද ඇවිල්ලා තියෙන්නේ. චීන ජනතාව අශ්වයාගෙන් සංකේතවත් කරන්නේ සාර්ථකත්වය. අපි පළවෙනි වතාවට තමයි මේ ක්‍රියාකාරකම් වල යෙදෙන්නේ මෙතනට ආවේ. ඉතින් ඇත්තටම මේක ගොඩක් රසවත්. අපි ගොඩක් මේ හරහා විනෝද වුණා මේ ක්‍රියාකාරකම් තුලින්.